අයිබෝන් කියලා පිළිගන්නවා රැන්ඩම් ප්ලස් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම කරන්න යන්නේ මොටරයිස් බබල් මැෂින් එකක් හදන්න යන්නේ. කියන්නේ බෝල යන මැෂින් එකක් හදන්න යන්නේ. අබ්බල මේක කොහොමද කරන්නේ කියලා. මුලින්ම ලී කැල් දෙකක් ඕන වෙනවා. ජියෝ මෝටර් එකක් ඕන වෙනවා. සාමාන්‍ය මේ eBay එකෙන් ගෙන්න ගන්න පුළුවන්. මේ පොඩි කූලින් ෆෑන් එකක් 12 වෝල්ට්. මේ ශ්‍රී ලංකාවේ මෝටර් එක. මේ අපේ පවර් සප්ලයි එක 12 වෝල්ට්. මුලින්ම ඔයා ගන්න මේ පොඩි රෝදේ මේ අතුරු දිනව කට්ට වගේ මේක කපා ගන්න ඔය ගන්න රෝදේ අනුව අවුලක් නැහැ. ඉතින් වටේ තියෙද්දි ගන්න පුළුවන්. ඔන්න මේක කපා ගන්නවා. හරි මම රෝදේ කපාගෙන ඉවරයි. මේක අපිට නෑ. මුලින්ම කරන්න ඕන මේක තමයි අපේ මුල්ම ආකෘතිය. මේක මෙහෙම තමයි එන්නේ. මේක තමයි අපි බෝතලේ තියන්නේ. අපි මුලින්ම මේ මෝටර් එක මේ විදිහට ෆිට කරගන්නවා. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. මුලින්ම ඔයාලට අවශ්‍ය තරමට ප්‍රමාණය මේක මාක් කරගන්න. මට මේ ප්‍රමාණය ඇති කියලා මම මුලින් මාක් එකක් දාගන්න. හරි අපි බලමු මේක ඉස්සලා මේක ඇතුළේ දාන්න විද ගන්න ඕන මේ විද. හරි අපි මේ මෝටර් එක දාගන්න මේක සිදුරක් විද ගමු. හරි අපි සිදුර දෙකම ඉවරයි. අපි ඊළඟ මෝටර් එක සවි කරගමු මේ දියට. මුලින්ම මේක මෙයාලට දාලා ෆිට කරා. මොනවාට පොඩි ස්ක්‍රූ වෙන දේවල් තලන්න පුළුවන් මේකට. මම ස්ක්‍රූ වෙන දේ පලනවා මේකට. හරි මම ස්ක්‍රූ දෙක අල්ලගෙන ඉවරනේ. මේ ෆස්ට් ස්ටෙප් එක නම් කම්ප්ලීට්. දැන් මේකට සවි කරගන්න ඕනේ. මේක මේ විදිහට සවි කරගන්න ඕනේ. මම මේක ඇණයක් ගහලා ආයෙ ගන්න හදන්නේ. හරි දැන් මම මේක ඇණයක් ගහලා මේකට අනිත් විදිහට සවි කරගත්තා. අපි බලමු ඊළඟ මොකද කරන්නේ කියලා. ඔය කූලින් ෆෑන් එක ගන්න. කූලින් ෆෑන් එකේ සාමාන්‍ය පුළන් ඉන්නේ ඉස්සරහ පැත්ත පුළන් ඉන්න පැත්ත බලලා මේක මේ කුඩි මේ ගන්න සවි කරගන්නවා. මේ විදිහට. බලමු මේක සවි කරනවා. මම සුපර් ග්ලූ ටික යූස් කරලා මේක හරවන්න. හරි අපි දැන් කූලින් ෆෑන් එක සෙට් කරගත්තා. දැන් මොටරයිස් සෙට් එක නම් හරි. අපි මේක පැත්තෙන් දාලා මේකේ මේ පෙත්තා දාගමු. මේ සාමාන්‍යයෙන් මේ හැඩ වගේ ඉන්න ඕන. අවශ්‍ය වුණාට බලන්න මේක කපා ගන්නවා. හරි අපි දැන් මේක මේ රෝඩ් එක සෙට් කරගන්න ඕනේ. හරි දැන් මේක සෙට් කරගන්න පුළුවන්. අපි බලමු මේක දැන් පෙති ටික දාන්න ඕනේ. මුලින්ම මේ වගේ ටිකක් ගොඩක්ම හයිය කම්බිය නෙවෙයි සාමාන්‍යයෙන් ටිකක් බකට් කම්බියට වඩා ටිකක් මහත කම්බිය ගන්න. මේක අරගෙන සාමාන්‍ය මේ වගේ පෑන් එක තියලා පර්මනන්ට් එකේ
මේක ලුණු ටික මහතලා යන්නේ තියලා මේ විදිහට උතන්න රවම කොටලා ඉතින් ගෙටයක් දාන්න. ගෙටේ දාලා දිගටම ගන්න. මේකක් ඇතුලේ මේකෙන් තමයි අපේ බෝල එන්නේ. මේ තමයි මේකට මෙන්න සවි කරන්න ඕන. ඔය මේ වගේ මගේ නම් 1 2 3 4 5 6ක් තියෙනවා. 6ම හදා ගන්න. හරි මම පෙට්ටියක් හදාගත්තා. දැන් සාමාන්‍ය මේක අපි වලල් වගේ හදන්නේ මේකට ෂැම්පූ එක නිකන් අර තියෙන්න ඕනේ මේක වටේ ඉතිලා. ඒක නැත්නම් මේක තනි රවුමක් දැම්මත් ඒකේ වැඩි අර රැඳෙන්න බලන්නේ නැහැ. මේක අර ඩබල් නිසා මේක රැඳෙන්න බලනවා වැඩි. මේ ඒක තමයි මේක ඩබල් කරලා හදලා තියෙන්නේ. බලමු දැන් මේක මේ අපේ වලට සෙට් කරගන්න කොහොමද කියලා. ඉස්සර බලමු මේ කොච්චර පල්ලෙහාට මේ වගේ සයිස් එක තියෙන මේකන් තියෙන්න ඕන. ලිමිට් එක බලා ගන්න. මගේ නම් මේක ගන්න. පොඩි නම්මත් දාගන්න. ලේසි ඔයාට. හරියම දැම්ම හරි. හරි බලමු මේ කොහොමද හරි කරන්නේ කියලා. හරි බලමු මේ නවාගත්තේ මේක සෙට් කරන්න කොහොමද කියලා. මෙහෙම තමයි සපි කරන්න ඕන. ඉතින් මේක සිදුරු ඉද ගන්න ඕන හැමෝම. මේ වගේ අඬුව ඉස්කුල් පුණියක් ආයේ මේක. මේ වගේ උල්ලිත්. මේ වගේම සිදුරු හයෙන් විද ගන්න. හරි මම සිදුරු ටික විතර ඉවරයි. බලමු මේ හයි කරන්න කොහොමද කියලා. මේක මේ ප්‍රින්ට් දාලා මේ වගේ සෙට් කරගන්න මේ හයිම හරි ඔය මේ වගේ හයිම සෙට් කරගන්න මේ වගේ මම වගේ මම හදාගෙන ඉවරයි. හරි අපේ මූලික වැඩේ ඉවරයි. දැන් අපි රොටේට් එක ගත්තා හරි. දැන් මේකට සවි කරගමු. මොන සුපර් ග්ලූ ටික යූස් කරනවා මේක. ගිය වීලෙට අලව ගන්න. හරි අපේ වැඩෙන් 50ක් වගේ සාර්ථකයි. අගොල් මිලාන කොහොමද ඉඩ වෙන්නේ කියලා. මේ වගේ බෝතලයක් ගන්න. මේකට අපි ෂැම්පූ එක පුරවන්න ඕන. මේක කරගෙන මේ සාමාන්‍ය මේ අතට තියන්නේ. මේ උඩින් කටක් කපා ගන්න. මේක මාක් කරන්න. නැත්නම් පිටි ටික මේක ඇතුළේ යන මෙතනින් තමයි. අපි කපනවා. හරි අපේ පොතේම කපන්න ඉවරයි. මේක සවි කරන්න ඕන මියා කායිද. මේක තමයි බෝතලෙ ෆිට වෙන්නේ මේක. මේකත් ගම් ටිකක් දාලා අලුවා. මම මේ ග්ලූ එක තමයි යූස් කරන්නේ. කලව ගන්න. හරි. දැන් අපි මේක වැඩේ අවසන්. ඉතින් දැන් වාඩිනේ තමයි ගන්න තියෙන්නේ.
දවා දන්න මේක තාමන ෆෑන් එක වැඩ ගන්න 12 වලින් මේ කම්පියුටර් වලට සාමාන්‍ය ෆෑන් යන්නේ ඒ වුණාට මේක වැඩ කරන්නේ 3.7 වොට් දෙන්න ඕන මේ දෙකටම අපිට කන් දෙයක් දෙන්න වෙනවා ඒකට මම ගන්න රෙගුලේටර් IC එකක් යූස් කරනවා තමයි මේ තියෙන IC එක අපි බලමු මේක කොහොමද මෝටර් එක තෙත් ගන්න කියලා අපි දෙකම මේක පැත්තකින් තියාගමු අපි ඒක හැලා දාන්න හරි ඒ වගේම කියන්න ඕනේ ඔය මේ 78.5 මේ රෙගුලේටර් IC එක යූස් කරනවා නම් මේ වගේ හීට් සින්ක් එකක් ඕන නැත්නම් මේක මේ මෝටර් එක දෙන්න නිසා මේ ගොඩම හීට් වෙනවා ඔය සාමාන්‍ය මේ ඉලෙක්ට්‍රික් කඩවල මේ වගේ ගන්න පුළුවන් අපිට මේක සවි කරවන්න මේක නැත්තම් දාන්න තියෙන ස්ක්‍රූ එක මේකට සප්ලයි දෙන්න හැටි දන්නේ නැත්නම් මම මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් නැත්නම් වීඩියෝ එකෙම දාන්නම් ඔයාලට බලන්න පුළුවන් විදියට මේක පහවම මේක සවි කරමු අයින් හරි මේ සප්ලයි එක සුදු පාට වයරින් නම් වැඩක් නැහැ මේ කූලින් ෆෑන් එක අපිට ඕනේ මේ රතුයි කළුයි වයර් දෙක මේකට අපි සෙට් කරමු දැන් අපි වැඩි කරන්නේ අප්බල මේකට සප්ලයි දෙන කොහොමද වැඩි මොනවද වැඩ කරනවද කියලා කොහොමද සප්ලයි දුන්නා බලමු වැඩ කරනවද කියලා ඔයගොල්ලෝ පේනවා කූලින් ෆෑන් එකට ගන්න අප්බල මේ ෂැම්පූ දාලා කොහොමද බෝල යන්නේ හරියන්නේ මම ෂැම්පූ පිරෙව්වා අප්බල මේ කොහොමද වැඩ ගන්න කියලා වීඩියෝ හොඳනම් කමෙන්ට් ගන්න ලයික් කරන්න ෂෙයා කරන්න යාළුවන්ට බලන්න අනිවාර්යෙන් පල්ලෙන් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න තවත් අලුත් මම මේ වගේ වීඩියෝ දෙන්න බලන්න පුළුවන් මට අප්බල මේ කොහොමද වැඩ ගන්නේ